සුබ උදෑසනක් වේවා ආයුබෝවන් සියලු දෙනාටම මම වයිෆ්ට කිව්වා අයියේ රෑ මේ ටීවී බල බල ඉන්නකොට අද ගම්පහ තව රැස්වීමක් තියෙනවා අපේ ත්‍රිවිධ හමුදාවේ ඒකට යන්න තියෙනවා කියලා ඊට පස්සේ කොහොමද ආයි කොහෙද යන්නේ මේ දැන් 11 වෙනිදා ඔය වැඩේ ඉවරයිනේ ආයි තව කොහෙද යන්න තියෙන්නේ කියලා පස්සේ මං කොහොනේ ඒ ආරම්භයේ විතරයි තව ගොඩක් යන්න තියෙනවා කියලා ඉතින් මේ ඒ වගේම වෙන්නේ නැති ඔබලටත් පාර්ලිමේන්තු මන්ත්‍රී අපගේ ජාතික ජන බල වේවිගේ විදායක සභික විජිත් හේරත් මැතිතුමා ඒ වගේම අපේ ලංකා ගුරු සේවා සංගමේ දේකම් මහත්මයා මහින්ද ජයසිංහ ඒ වගේම අපේ ජාතික ජන බල වේගයේ දිස්ත්‍රික් ලේකම් අධිකාරී මහත්මයා ගම්පහ දිස්ත්‍රික්කයේ නීතිච සංගමේ ලේකම් සහ ජාතික විද්වත් සංවිධානයේ නියෝජනය කරන චමිලා කුලසේකර මහත්මිය ඒ වගේම ජේෂ්ඨ කතික ආචාර්ය විජිත් රෝහණ මාමිත්‍ර එයා වයිස් මාෂල් संपत् युकोता मामित्र विश्रामिक रिया अडमिराल फ्रेड सेनी रत्न एवगेम गंपा डिस्ट्रिक्ट के त्रिविध हमुदा सांसदी प्रधानी प्रगीत मधुरंग एतुलु सेलुम महात्म महात्मीन एवगेम अद मेम रश्चीमट पैमिनी විශ්‍රාමික ත්‍රිවිධ හමුදා සමූහය නියෝජනය කරන සියලුම මහත්ම මහත්මීන් සහ නෝනාවරුන් මහත්මීන් සිස්ටම් චේන්ජ් කියලා අපි අදහස් කරේ වෙනස වෙනසකට අපි කොහොමද අවතීර්ණ වෙන්නේ කියන එක අපි ඉස්සෙල්ලා අපි වෙනස් විය යුතුයි මම කොහොමද වෙනස් වුනේ කියන එක මම 11 වෙනිදාත් කිව්වා දැනට අවුරුදු 1කමාරකට විතර ප්‍රථම මම වෙනස් විය යුතුයි ඉස්සලම අපි අපේ සමාජයේ එහෙම නැත්නම් මේ අපිට අවශ්‍ය රාජ්‍යකරණය එහෙම නැත්නම් අපිට අවශ්‍ය සමාජීය වෙනස කරගන්න මම ඉස්සලම වෙනස් විය යුතුයි ඒ වගේ තමයි අපි වෙනස් විය යුත්තේ එතකොට තමයි අපිට දකින්න පුළුවන් සිස්ටම් චේන්ජ් එකක් මම බැලුවේ මගේ දුවට මට දුවෙක් ඉන්නවා දුවටත් දුවෙක් ඉන්නවා දුව පොඩි කාලේ මම බැලුවේ හොඳම ටීචර්ව එහෙම නැත්නම් හොඳම ගුරුතුමා ගුරුතුමිය තෝරලා හොඳම ටියුෂන් ක්ලාස් එක ඒ වගේම තමයි අසනීපයක් වුණාම මට හෝ මගේ වයිෆ්ට ගෙදර හොඳම ડોක්ටර් අපෝ ඒ ડોක්ටර් හොඳ නෑ ඒ වේද මාත්‍ය හරි නෑ යන්න ඕනේ අරේ तब हम हॉस्पिटल तीन हे हम डॉक्टर बैसेकल या कार गंडिया हम वाहन पेट्रोल वेड गण अक हरज बास गिनल बल मेक सेकंड हैंड वैल्यू का तीन अद की बल हम कार पीदल का तीन गिया गंडिया तेम पत् महापार लंगद लेसिद ट्यूशन क्लास लंगद अभी हेम दयाकम बैलवे हम दे इतकोट मम प्रश्न कर भाष्य मट सह अट हुद नायक तोर गहुगे काल मगे तौर पणसाई हो पहुगे काल में चंद ऐति मट लबन दवासील अरेट कतिर गहन मेहट कतिर गहन हुद नायक तेरु अद तोर ग तोरगत नह की अद मटम तेरेन अपी ये प्रतिविपाक एनिसा एक हेतु अक्कुने जाति के जन बल वेगे तिबिचे नायकत्वे वेदगत्कम गुणांग ओंगे तीन इदिरी दक्म पिलिबंदव इतामत साहिमेकट पात्तेला जाति के जन बल वेगे बिहिवेने नायकत्वे कट इसरहकट सहयोग दीम वस् मम संबंधुनी
एक मंगार करुण टिक्यू मम बेलु हिमाय ये मत मे हेम के बला नैत्ते एक अदो बला मेतन पेमीनला सिटी अपिकिया स्टेबिलिटी सिक्यूरीटी स्टेबिलिटी प्रॉस्परस एवं प्रॉस्परीटी एक अपिकीनो आरक्षाव स्थावरत्य एवं समृद्धि अभी आरक्षावक मुकटद अवश्यवेन्ने अभी अभी रेखगांडवात् मुखकर्णमे मे तेन अपे स्वरित्व रेखगांड एक निशी आरक्षावक सपयोत् तमाय स्थावरत्व गुडनगेन्नी स्थावरत्व आरक्षाव एक संकल्पनाम तमाय अभी दकिन पुलवांग समृद्धिया अपे राटे अभी हेम दकिन लबुनी नह अपे आरक्षक प्रतिपत्ति यदा विधा दुनकोट मेघन मम विशेषम क्यूवा तरह अपे मे ज्येष्ठ कथिकाचार्य महात्म गिनहर दुवे मानव उदारत्ते ह्यूमन डिग्निटी केल अपे क्वच्चर क्यूवा अभी टेक तीयन अद तमंगे अभिमाने तमंगे ऐतिह तमंग हंधुनागनीम अभी यकीन काट तीयन सुहदत्ते सहजीवने सांहिंदियाव अभी गिनावाद अभी बेदीमटाई कवदत् नूल करे अभी एक्रस्वीमाय अभी मेकिंग अदहस कराने अभी मे इद्री गमन कटे याने इतिहार मानव उदारत्य ह्यूमन डिग्निटी मम सब अभी सेमटमतीन अभी रजे कंतोर कटे गियाम अभी क्वच्चर वेला इंडो अने अद मे पोडी वेड़क करगा हेमने मे राजे सेवे क्याने का अपिटाई सेवे करान मटसा ओबट अभी विश्रामिक त्रिविध हमुदा आयवलोन हेटियट अभी क्वच्चर सेव्या अभी खराद अभी पटांगत्य अभी गमन नोदन गमनांत्यक्यक अभी दैनक नहीं टी ने अभी दान्य कोहे दयान नहीं किया अभी पटांगत्य गमन अभी दान्य हेट कोहे दयान अनिद कोहे दयान गिय कोहे दी ये तो कट अभी मेथिकल अभी अविलती ने ए विधि अटद नैन अभी ए तरंग कोच्चर लोग कैपकिरी करलद अद मे अभी मुहूर्त देना तत्व अर्बुदे अभी अभी विसीम निर्माण करगते कद अभी वाई मे तत्ट पत्करे कियन अधिष्ठाने उडतमाय अभी मे अधिटन कियन मे संकल्पे तेमावत समग अभी पेरटावे मेतुमल्ला पोषण वेलातीन हेम श्रेष्ठ किम ये शेस्त्रांग संकल्प संकल्प वो ये विद्वत् सभावान वरट अपेदायकुते अभी ओंट लुकु सहायोग्यदि मे जाति जनबलवेगे पोषणेवन देशपालन नायकत्व समग राज्य गुणनकागेन अरक्यु मानव उदारत्व अभी तहुर्कर्गनी ममत्ताशाय हितामत् होंद लस्सनट जीवितयक् गत करगेन इन्न ए वगेम तमय ओबत् ए वगेम तमय मे रटे इन्न हेम पुरवेसियकु एतकोटम किव्वा ए ज्येष्ठ कथिकाचार्यवरया ओगे प्रवेश एहेम नैत्तं मुण गेसेन्ने पूजकतुमन्ला एहेम नैत्तं मे अपे स्वामीन् वहन्सेला ए यनादी वशयेन ममत् कियन्न ओने अपे यूनिफॉर्म एकक् अवुरुदु मम एंदा अवुरुदु 35කට වැඩි ए वगेम ओबला නමුත් ඇතුලේ හිටින්නේ කවුද ඒ යුනිෆෝම් එක ඇඳලා අපි සාර ධර්ම වලින් පිරිපුන් ගතිගුණ වලින් පිරිපුන් විනය ගරුක අන් අයගේ අවබෝධය අපි හොඳින් දන්න දකින දැක්ක අයවලුම් පිරිසක් මං හිතන්නේ ඔබටත් මං හිතන්නේ මේ සබාව ඉතාමත් මං හිතන්නේ සමීපයි කාල එහෙම මුණ ගැසුනේ නැති වුණාට ඒ වගේම හදවතට තට්ටු කරලා බැලුවොත් අපි එහෙම අයවලු एक तमाय मे वेदिकावे अभी अद इन्नी अभी बेह अनीत वेदिकावकट यान्न अभी एक पेमिनी अद मे हेमेक्न अदीरिद दवसे मे दवस्तुनक निवाडुकाल लभिच्च वेलावे बैसिकले नगला पेट्रोल टिक गागन बस्सेगे अविल्ला कोच्चि अविल्ला मितंट एन्नी ए ओक्कमत्तारी तमंगे दरुवगे ट्यूशन वाइफ ट कियला एमनत हस्बंड ट कियला तेरुं कल्ला दीला एक बोम मारू अरे बोम मारू ओक अरे नमो अद बलान मिथन टावे मुना गंड दिखियान अभी मे दिन तेक बीले आने नह
පෙන්නන්න අපේ හදවත කාටද මේ රටේ ජීවත් වෙන අනිත් පුරවැසියන්ට මෙන්න අපි ආවා එන්න අපේ ශක්තිය මේකයි මම එන්න ඕනි මම ආවේ මේකටයි කියන එක ඒකයි අපේ අදිෂ්ඨානය වෙන්න ඕනේ ඒකනේ අදිටන නැත්තම් වෙන මොකටද අදිෂ්ඨානි අපි මොනක් ගන්නද කියන්නකෝ අපි දෙනවැරෙන්න හා නමුත් මේ පහුගිය කාලේ මොනවාද කරේ ඔක්කොම බෙදා වෙන් කිරීමයි අපි එකතු වුණේ මොනවාද මේ අර කිව්වේ උදාර මානව උදාරත්වයේ අපි එකතු කරන්න ලබා දෙන්න ඒ නිසා මේ අපේ විජිත හේරත් මැතිතුමා ඒ වගේ මහින්ද ජයසිංහ මැතිතුමන්ලා වසර ගානක් තිස්සේ මේ කැපවැලා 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 මේ ගොඩනගාගත්තේ මේ පසුබිම අපි තවත් ශක්තිමත් කරන්න ඕනේ අපිට වැඩක් නැහැ මේ කාටවත් දෝෂාරෝපණය කරන්න කියා අතීතේ අතීතයෙන් පාඩම් ඉගෙන ගත්තා අපි හෙට දවසේ කුමක් කළ යුතුද මේ හැම පණිවිඩයක්ම තමන්ගේ ගෙදර අල්ලපු ගෙදර නෑදෑයොන්ට එහෙම නැත්නම් සෙල්ලම් කරන ක්ලබ් එකේ පන්සලේ දායක සභාවට ගමට ගිහිල්ලා කියන්න ඕනේ ඇයි අපිට මෙහෙම වුනේ එන්න එකතු වෙන්න අපි එකතු වෙන්නේ නැත්තම් බෑ අපිට හදන්න මෙතුමන්ලට තනියෙන් කරන්න අමාරු වෙන්නේ අපි එන්න ඕනේ ශක්තියක් හැටියට ඉස්සරහට එන්න ඕනේ ගමකට ගිහිල්ලා මම විශ්‍රාමික අහවලා කියලා කතා කරනකොට මෙතුමන්ලගේ අනිත් නියෝජිතයෙක් එක්ක එකතු වෙලා යනකොට ලොකු පිළිගැනීමක් එනවා ලොකු පිළිගැනීමක් ඒකයි අපි දෙන්න ඕනේ මම ආර එදා මෙතනත් කිව්වේ ඒකනේ අපේ දැන් ත්‍රිවිධ හමුදා විශ්‍රාමික සංසදේ අපි හැදුවා මේ එක වීල් එකක් ජාතික ජනබලවේගයේ මේ එක වීල් එකක් ඒ වීල් ඒ මුළු මහා වීල් දෙක දෙපැත්තට ගියොත් මොකද වෙන්නේ මදි ඔය දෙකම එකට එකතු වෙලා බයිසිකලෙකුණත් ඒකනේ ත්‍රි වීල් එකයි කොග් වීල් එකයි දෙක එකට එකතු කරොත් හොඳ යෑමක් තියෙනවා ඔය දෙකයි එකට එකතු කරලා අපි යවන්න ඉතින් මම හදවතින් ස්තුතිවන්ත වෙනවා මේ ඔබ සියලු දෙනාම මෙතනට පැමිණීම සම්බන්ධව එතකොට අපි අර සාර ධර්ම ගැන මම කියනකොට අපේ ළඟ තියෙන හැම තිස්සෙම දීම අනිත් කට්ටියට ලබා දීම අපි ළඟ විනය තියෙනවා හැකියාව තියෙනවා එකමුතුභාවය තියෙනවා කණ්ඩායම් හැඟීම තියෙනවා ඔය ඔක්කොටම වැඩිය මොකද්ද නායකත්වයට අමතරව විනය අපි ඔක්කොම එකතු වුණොත් ඔය තියෙන සාර ධර්ම වලින් අපිටම ආවේනික වෙච්ච දේ අපිටම ආවේනික වෙච්ච දේ මම ඒක අර මුලින්ම කිව්වේ කියන අපි පටන් ගත්තේ අපේ ගමන අර අපි මේ 19 20 කොල්ල කාලේ පටන් ගත්තේ ගමනාන්තය අපි දකින්නේ මේ රෑ නැගිටලා අපි උදේ නැගිටිනකොට කියනවා අන්න ලෑස්තිද කොහෙද යන්නේ මෙතනින් කාගෙන් වත් අපි දන්නේ නැහැ ගිහිල්ලා තමයි බලන්න වෙන්නේ මේ ළඟ ඉන්න වම දකුණ ඉස්සරහා පිටිපස්ස හිටපු එක නැහැ. එතකොට එහෙව් රටක් අපි අද බලන්න වැටලා තියෙන தත්ත්වය. අපි එකතු වීමෙන් අපිට ලොකු ගමනක් අරගෙන ලොකු ගමනක් ගිහිල්ලා මේ ඉදිරි પરම්පරාවට හොඳ අනාගතයක් ලබලා දෙන්න පුළුවන්. ඊයේ උදේත් මගේ පොඩි දුව ඇවිල්ලා මේ මිනිපිරි ඇවිල්ලා මාත් එක්ක සෙල්ලම් කරනවා. මගේ දුව වුණත් සෙල්ලම් කරන්න පටන් ගත්තේ ඕ ලෙවල් ඉවරුණාට පස්සේ. සෙල්ලම් කරන්න ගත්තේ අපි ගෙවල් වල හිටියේ නෑනේ සෙල්ලම් කරන්න ගත්තේ කරේ නගින්න ගත්තේ එතකොට සෙල්ලම් කරේ මම ඒ වගේම තමයි ඔබලත් එතකොට අපි එහෙම කරලා ඇවිල්ලා මම අද මිනිපිරිය වඩාගෙන ඊයේ ඇත්ත එක සෙල්ලම් කරනකොට මම හිතුවා හෙට ගම්පහ යන්න ඕනි ඇයි මොකටද මම යන්නේ නෑ යන්න ඕනි කියලා මම අහගන්නවා ප්‍රශ්න මේ පොඩි එක්කෙනා බාන්නක තව අවුරුදු 10ක් යනකොට මේ යන විදියට ගියොත් මොන රටක්ද ඒ චූටි නොදරුවට තේරෙන්නේ සෙල්ලම් කරගෙන 100 එන්න පාස් ද බෝල් ආරේ මේකක සෙල්ලම් කරනවා මම කියන්නේ මේ හදවතට මට දැනෙච්ච දේ මම මේ කියන්නේ ඒ වගේම තමයි මේ ඔබ සීලු දෙනාට ඒ වගේම තමයි මේ සමාජයේ අපේ රටේ ජීවත් වෙන මිනිස්සුන්ට අද තියෙන්නේ ඉතින් මම වැඩි වෙලා කතා කරන්න නෙවෙයි ආවේ ඇත්තටම ආරාධනය කරේ මගේ මේ මිත්‍ර ප්‍රගීත් මදුරංග ඒ හින්දා මේ ඇවිල්ලා වචන ස්වල්පයක් කතා කරලා ශක්තියක් වෙලා උඹලාට පණිවිඩයක් දීලා යන්න හැම කොට්ටාස සභාවකින්ම ග්‍රාම සේවා වසම් කීපයක් නියෝජනය වෙනවා ඒ කොට්ටාස සභාවවලටම ගිහිල්ලා කතා කරන්න මම හෝමගම පදිංචිලා නිතර නිතර මම මහින්ද ජයසිංහ මහත්මයාට මේ කී කී හිටියේ ගෘහස්ත සාකච්ඡා තියෙනවා මට ආරාධනය කරනවා එහෙ ඉන්න ජාතික ජන බලවේගින් ඉඳලා මමත් පුස්සයිකලේ නැගලා ගිහිල්ලා
ඉඳගෙන ඕන් එක කතා කරලා මගේ දැනුමත් දීලා ඕන්ගේ දැනුමත් මං අරගෙන ඒ දැනුම අරන් ගිහලා තවත් කොට්ටාස භාවකට දීලා ඒ පැත්තව දැනුවත් කිරීමෙන් තමයි අපි ඉස්සරහට යන්න පුළුවන්. ඉතින් මේ හැමෝම අර මේ ජේෂ්ඨ කතිකාචාර්ය අපේ රියර් ඇඩ්මිරල් ඒ වගේ මේ වයිස් මාෂල් තුයෝ කොන්ත කීපු ඒ කතාවල සංක්ෂිප්තයක් අරගෙන ඒ වගේම අපे මේ සමූහයේ විශාල වැඩසටහන් දැනුවත් කිරීමේ මාලාවන් රාශියක් යනවා. ඊයේ තිබුණ අපේ ශාන්ත ජයරත්න ආචාර්ය ශාන්ත ජයරත්න මහත්මයාගේ පැය 3ක මං හිතන්නේ නේද? පැය 3ක විශාල දැනුවත් කිරීමේ වැඩසටහනක් හවස 7:00 ඉඳලා 10 වෙනකම් ඒ විදිහට දැන් ඉස්සරහට දිගට මේ වැඩසටහන් මාලාවක් තියෙන. ඒ වගේ ගන්න ධාරණය කරගන්න දැනුම වැඩි කරගන්න අරගෙන යන්න ඔබලගේ ඒ මං අර කියපු සමාජ කොට්ටාස වලට ගිහිලා දැනුවත් කරන්න නැත්තම් බෑ ඔෆිස් එකට හරි තමන් වැඩ කරන සේවය කරන ස්ථානයේ ගිහිලා නිකම් මේ වරෙන් බම් මේ අපි එකතු මෙන්න මෙහෙම එකක් තියෙනවා කියන්න බෑ කිව්වට පිළිගන්නේ නැහැ දැනුවත් කරන්න දැනුවත් කරන්න අපි දැනුවත් වෙලා ඉන්න ඕනේ ඉතින් මම මෙහෙමින් ස්තුතිවන්ත වෙනවා අපේ විචිතේරත් මහත්මයාට සහ මහින්ද ජයසිංහ මහත්මයාට අද මේ විශ්‍රාමික ත්‍රිවිධ හමුදා ගම්පා සමූහෙ රැසීමට පැමිණීම සම්බන්ධව ඒ වගේම අනිකුත් ජාතික විද්වත් සංවිධානයේ නියෝජනය කරන පැමිණේ සියලුම විද්වත් මහත්ම මහත්මින්ට ඒ වගේම අපේ සිය කොන්ත සහ ෆ්‍රෙඩ් සෙනියුරත් මහත්මයා ඇතුළු අනිකුත් ජ්‍යෙෂ්ඨ නිලධාරී ඒ වගේම මේ අද පැමිණලා සිටින ඔබ සියලු දෙනාටම අද මේ සභාවට පැමිණලා අපිත් එක්ක එකතු වෙලා ඉදිරි ගමනක් යන්න පටන් ගැන්ම සම්බන්ධව. භූමි ස්තුති ජය වේවා.